යන එන තැන කොහේ වුණත් හැම වෙලේම ඔයා කොහෙද අහන්න ඕනේ නෑ. එයාලා ඉන්න තැන ටක් ගාලා දැනගන්න. දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න. Where's now? පවුලේ ආරක්ෂාව සහ සේවක කළමනාකරණය සඳහා. අයිබෝන් සුබ දවසක් ගුරුදෙන්න YouTube channel එකට ඔයාලා වෙනද වගේම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අපේ channel එකෙන් නැත්නම් ගුරුදෙන්න YouTube channel එකෙන් අපි stock market එක ගැන, personal financial planning, personal financial discipline ගැන, එහෙම නැත්නම් අද investment ගැන, ඒ වගේම money ගැන, investment ගැන, මේ වගේ asset ගැන අපි මේ වගේ topics වලට අපි මාතෘකා කරලා videos කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක බලන්න පුළුවන්. අවශ්‍ය නම් ඔයාලට channel එකේ videos කියන tab එකට ඇවිල්ලා පහළ ඉඳන් videos ටික බලන් එන්නත් පුළුවන් උඩට. එහෙම නැත්නම් මේ playlist කියන එකට ගිහිල්ලත් ඔයාලට videos බලන්න හැකියාවක් තියෙනවා. හරි. ඉතින් මුලින්ම මතක් කරන්න ඕනේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරගන්න, bell icon එකත් click කරගන්න මම video එකක් දාපු ගමන් බලන්න. ඒ වගේම අද මම කතා කරන්න ආවේ credit card ගැන. ඉතින් ඊට කලින් මතක් කරන්න ඕන මේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ අපිට Where's Now කියන application එක. ඉතින් මේ application එක හදලා තියෙන tracking app එකක් මේක. ඉතින් මේක හදලා තියෙන්නේ ඔයාකට වාගේ පාර්ට්නර්ව, ඒ වගේම ඔයාට වාගේ ළමයින්ව ක්ලාස් වලට ගියහම නැත්නම් වෙන කොහේ හරි ගියහම කොහෙද ඉන්නේ කියන එක බලා ගන්න පුළුවන් app එකක්. ඉතින් මේක අවිශ්වාසයකට හදන එකක් නෙමෙයි. දැන් මම හිතන්න වගේ ළමෙක්ව කොහෙට හරි යවනවා ළමයට ෆෝන් එකක් දීලා තියෙන්නේ. නමුත් අපි දුම් පොඩි ෆෝන් එකක් වෙන්න පුළුවන්. එතකොට ට්‍රැක් කරගන්න විදියක් නැහැ ළමයා කොතනද ඉන්නේ, පන්තියට ගියාද. ඉතින් අපි ආරක්ෂාව ගැන හිතලා තමයි මේ වගේ app එකක් හදලා තියෙන්නේ. ඉතින් මේ app එකට ඔයාලට රෙජිස්ටර් වෙන්න පුළුවන්. Dialog Mobile, Hutch, Airtel සහ ඕනම පාරිභෝගිකයෙක්ට මේකේ යාපදිංචි වෙන්න හැකියාව තියෙනවා. ඉතින් ගිහලා Google search කරලා Google Play Store එකේ ගිහලා බලන්න Where's Now කියන Apple Store එකෙත් බලන්න මේක තියෙනවද කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගෙන මේ සේවාව අත්විඳින්න. හරි. මෙයාලා තමයි අපිට ස්පොන්සර් කරන්නේ මේ වීඩියෝ එකට. ඉතින් ඔයාලටත් පුළුවන් ස්පොන්සර් ඇඩ්වර්ටයිස්මන්ට් අවශ්‍ය නම් මගේ නම්බර් එකට මැසේජ් එකක් දාලා අහන්න කොහොමද වැඩේ වෙන්නේ කියලා. හරි. හොඳයි. ඉතින් අද කතා කරන්න ආවේ anybanq.lk කියන වෙබ්සයිට් එක ඉතින් මම සර්ච් කරලා දැක්කා. මෙන්න මේ ක්‍රෙඩිට් කාඩ් සම්බන්ධව පොඩි වෙනස් වීම් කිහිපයක් සිද්ධ වෙලා තියෙනවා. ඒ කියන්නේ ඉන්ට්‍රස්ට් රේට් එක නැත්නම් පොලි අනුපාතය, වාර්ෂික පොලි අනුපාතයේ වෙනසක් මම දැක්කා. ඒ කියන්නේ කලින් සාමාන්‍යයෙන් තිබුණේ 30 32 වගේ දැන් මේක 36ක් දක්වා වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ වැඩිවීමට හේතුව සහ ක්‍රෙඩිට් කාඩ් භාවිතයේදී අපි කරන්න ඕන සහ නොකරන්න ඕන දේවල් ගැන පොඩි ටිකක් කතාවක් කරන්න තමයි අද වීඩියෝ එකෙන් ආවේ. ඉතින් ඔයා වීඩියෝ එක අන්තිම වෙනකන් නරඹන්න කියලා ආරාධනා කරනවා. එතකොට ඔයාට ලොකු දෙයක් ඉගෙන ගන්න හැකියාව ලැබෙයි. හරි. ඉතින් මේ ක්‍රෙඩිට් කාඩ්ස් වල ඉතින් ඔයාට බලන්න පුළුවන් මේ anybanq.lk කියන වෙබ්සයිට් එකට ගියොත් ඕනම බැංක් එකක් තියෙන. එහෙම නැත්නම් ඔයාට ඒ අදාළ බැංක් එකේ වෙබ්සයිට් එකට ගිහිල්ලත් මේ ඩීටේල් ගන්න පුළුවන්. ඉතින් මෙතන ලේසියෙන්ම ඔයාට බලා ගන්න හැකියාවක් තියෙන නිසා මම මේ වෙබ්සයිට් එක යූස් කරනවා. ඉතින් මේකේ බලන්න ඔයාලට තියෙන ඉන්ට්‍රස්ට් රේට් එක, ඒ වගේම ඇනුවල් ෆී එක, ඒ වගේම ජොයිනින් ෆී එකක් තියෙනවා නම් ඒක මෙන්ෂන් කරලා තියෙනවා. ඒ වගේම මේකේ තියෙන ෆීචර්ස් මොනවද කියන එක මෙතන මෙන්ෂන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට හරිම පහසුවෙන් මේකෙදි බලන්න සහ සංසන්දනය කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි ක්‍රෙඩිට් කාඩ් එකක් මුලින්ම තෝරගනිද්දී ඒකේ තියෙන ජොයිනින් ෆී එක නැත්නම් ඇනුවල් ෆී එක ගැන අනිවාර්යයෙන්ම බලන්න ඕන. ඉතින් මෙතන බැංකු කිහිපයක් තියෙනවා. මම මේ එකක්වත් ප්‍රොමෝට් කරන්නේ නැහැ. ඔයාට කැමති ගැලපෙන එක බලන්න. දැන් මෙතන ජොයිනින් ෆී එක ෆ්‍රී තියෙන්නේ. ඒ වගේම ඇනුවල් ෆී එක 3000ක් තියෙනවා පෑන් ඒෂියා බැංක් එකේ. ඒ වගේම නේෂන් ට්‍රස්ට් බැංක් එකේ තියෙනවා ජොයිනින් ෆී එක ගැන කතා කරගන්න පුළුවන් කන්ටැක්ට් කරන්න බැංක් එකේ. ඒ වගේම ඇනුවල් ෆී එක 10000ක් තියෙනවා. ඉතින් පොඩ්ඩක් කලින් එකට සාපේක්ෂව ටිකක් වැඩි කියලා පේනවා. ඒ වගේම HSBC එකේ ජොයිනින් ෆී එකක් නැහැ, ෆ්‍රී. ඒ වගේම ඇනුවල් ෆී එක 4000ක් තියෙනවා. ඉතින් මේ වගේ නේෂන් ට්‍රස්ට් එකේ විවිධ කාඩ් වර්ග තියෙනවා. මේ කාඩ් වර්ග වලට අනුව කාර්විස් බැංක් කාඩ් වර්ගයට අනුව ඒ ජොයිනින් ෆී එක ඇනුවල් ෆී එක වෙනස් වෙනවා. ඒ වගේම ෆීචර්ස් ටික මේක ඇතුලේ තියෙන වෙනස් වෙනවා. දැන් සම්පත් බැංකුවේ ජොයිනින් ෆී එකක් නැහැ. නමුත් ඇනුවල් ෆී එක 5000ක් තියෙනවා. ඒ වගේ කාඩ් ගොඩක් තියෙනවා DFCC බැංක් වල 500යි. ඒ වගේම ඇනුවල් ෆී එක 6000ක් තියෙනවා. කමර්ෂල් බැංක් වල 1500යි ජොයිනින් ෆී එක, ඇනුවල් ෆී එක 3500යි. ඉතින් මේ වගේ බැංකු ගොඩක කාඩ් ඔයාලට මෙතෙන්දි බලා ගන්න සහ සංසන්දනය කරන්න හැකියාව තියෙනවා. හරි. ඉතින් ඔය අඩුම ජොයිනින් ෆී එකක් තියෙන අඩුම ජොයිනින් ෆී එකක් හරි ජොයිනින් ෆී එකක් නැති හරි ඇනුවල් ෆී එක අඩු, ඒ වගේම හොඳ ෆීචර්ස් ටිකක් හම්බෙන කාඩ් එකක් තෝරගන්න ඕන. නමුත් මේ වෙලාවේදී ඔයාට බැංකුවකින් ගිහිල්ලා ක්‍රෙඩිට් කාඩ් එකක් ගන්න එක තරම් ලේසි නැහැ. ඒකට හේතුව තමයි සෙන්ට්‍රල් බැංක් එකේ පොලිසි එක. එයාලා දැන් හදන්නේ මේ තියෙන ඉන්ෆ්ලේෂන් එක කන්ට්‍රෝල් කරන්න. ඒකින් හින්දා ඉන්ට්‍රස්ට් රේට් එහෙම නැත්නම් පොලි අනුපාත මෙයාලා වැඩි කරමින් යනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි මෙන්න මේ කාඩ්ස් වල ඇනුවල් සමාවෙන්න වාර්ෂික පොලි අනුපාත එකේ වැඩි කරන්න තීරණය කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ක්‍රෙඩිට් කාඩ් භාවිතය අධෛර්යමත් කරන්න තමයි මේ හදන්නේ.
මොකද මේ ක්‍රෙඩිට් කාඩ් භාවිතය කිරීම තුළින් ණය ඇති වෙනවා භාණ්ඩ හා සේවාවල මිල ගණන් ඉහළ යන නිසා. මොකද පස්සේ අපි සල්ලි ගන්න ඒකින්ද ඉක්මනට මිලදී ගන්න පෙළඹෙනවා මේ ණය සල්ලි පාවිච්චි කරලා. ඉතින් මේක අධෛර්යමත් කරන්න වගේම බැංකුවට සල්ලි එකතු කරගන්න තමයි මේ ඉන්ට්‍රස්ට් රේට් එක වැඩි කරලා තියෙන්නේ. ඉතින් ඔයා පර්සනලි පාවිච්චි කරන ක්‍රෙඩිට් කාඩ් එකක් මේක ගැන සංවේදී වෙන්න ඕන. මොකද ලොකු ඉන්ට්‍රස්ට් රේට් එකකට දැන් ගිහිල්ලා තියෙනවා 36ක් ඇනුවලි. ඉතින් ඔයා ණයක් අරගෙන ඒක අදාළ වෙලාවට ඒ කාලය තුල ගෙව්වේ නැති වුණොත් ඩියු ඩේට් එකට කලින් ගෙව්වේ නැති වුණොත් ඔයාට ෆීස් දෙකක් වදිනව එකක් තමයි ඔයාට වදිනවා ලේට් පේමන්ට් එකක් ඔයා ගෙව්වේ නැහැ කියන එකේ වාරිකය අදාළ වාරිකය නැත්නම් ඒ මුදල ගෙව්වේ නැහැ කියන එක. ඒ වගේම ඊට පස්සේ පටන් ගන්නවා ඒ අදාළ මුදලට අදාළ පොලි අනුපාතයෙන් පොලියක් හැදෙනවා. ඉතින් ඔයාට මේ ලේට් ෆී එක වගේම මේ ඉන්ට්‍රස්ට් ෆී එක ඔයාට ගෙවන්න සිද්ධ වෙනවා. ඒක නිසා ලොකු ෆී එකක් තියෙන හින්දා ලොකු රේට් එකක් යන හින්දා දැන් ඔයා පුළුවන් නම් මේ ටයිම් එකේදී ක්‍රෙඩිට් කාඩ් වල තියෙන බැලන්ස් එක 0 කරගන්න. ඉතින් මගේ පෞද්ගලික භාවිතය මම කියන්නම්. මගේ දැනට ක්‍රෙඩිට් කාඩ් 3ක් තියෙනවා. ඉතින් මම මේ තුනේ දැන් මම 0 කරගෙන තියෙන්නේ. කිසිම බැලන්ස් එකක් නැහැ මට ගෙවන්න. ඒකට හේතුව මම දැක්ක මේ කාඩ් වල රේට්ස් වැඩි වෙගෙන යනවා. එතකොට මේ කාලය තුල ටිකක් ණය වෙන එක එච්චර සුදුසු නැහැ. අනිත් එක අපි දන්නේ අපේ තියෙන ඉන්කම් සෝසස් වල මොන වගේ බලපෑමක් ඇති වෙයිද කියලා. සමහර වෙලාවට අපි දන්නේ සමහර වෙලාවට සැලරිස් අඩු වෙන්න පුළුවන්. ඒ වගේම අපේ ප්‍රොෆිට් මොනවා හරි අඩු වෙන්න පුළුවන්. ස්ටොක් මාකට් පහළට ගිහිල්ලා ඒ වගේ රිටර්න්ස් අඩු වෙන්න පුළුවන්. අන්න මේකෙන් හින්දා මම කල්තියාම මේ ක්‍රෙඩිට් කාඩ් වල තියෙන බැලන්සස් ටිකක් අඩු කරගත්තා. ඒව 0 කරගත්තා. ඒක අපේ මනසටත් හරි හොඳයි. මොකද අපි ණය නැහැ කියන එක. අපි බෞද්ධ දර්ශනයත් තුළ කියන ගන්නවා ණය නැතිවීමේ ගුණ සුඛයක් ගැන මට මතක විදිහට අත්ති සුඛ වගේ මතක ඒකේ නම. ඉතින් මෙන්න මේ ණය නැතිවීමේ ඒ සුවය මම අත්විඳින්නත් මේක මම මේ බැලන්ස් එක 0 කරගත්තා. ඒ වගේම මෙන්න මේ රේට් එක වැඩි වෙන බව මම දන්නවා. ඉතින් මගේ පෞද්ගලික අත්දැකීමක් තියෙනවා. මම මෙන්න මෙහෙම කාඩ් දෙක තුනක් භාවිතා කරන නිසා සමහර වෙලාවට මට ඩියු ඩේට් එක මිස් වෙනවා. දැන් අපි දමු මේ මාසේ 20 අපිට ගෙවන්න තියෙන්නේ කියලා. දැන් ඒතකොට දවස් දෙකක් තුනක් අපේ මොකක් හරි වැඩක් වැටිලා අපි බිසි වෙලා අපිට ගෙවන්න බැරි වෙනවා. අන්න එහෙම වුණාට පස්සේ අර ලේට් ෆී එක ඒ ප්‍රමාද ගාස්තුව රුපියල් 1500ක් 2000ක් ඒ වගේ ගාණක් එක බැංකුවල වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් 1500ක් 2000ක් වගේ ගාණක් ලේට් ෆී එකක් වදිනවා. ඉතින් ඒ සල්ලි අපරාධයක්. එහෙම වදින එක ඒතකොට කාඩ් තුනටම ඔහොමුණොත් රුපියල් 6000ක් 7000ක් අපිට සමානවට කිසිම තේරුමක් නැතුව ගෙවන්න සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ ලොකු ඉන්ට්‍රස්ට් රේට් එකක් පොඩියක් ගණනය කිරීමක් සිද්ධ වෙනවා. ඒතකොට මේ ඔක්කොමත් එක්ක එකතු වෙලා තමයි අපිට අපි ණය වෙච්ච ප්‍රමාණය ඒ වගේම ඒ ලේට් ෆී එක ඉන්ට්‍රස්ට් රේට් එකත් එක්ක අපිට ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් අපි ණය උගලක අහු වෙනවා අපේ රට වගේම මෙන්න මේ අනවශ්‍ය විදියට ක්‍රෙඩිට් කාඩ් භාවිතා කරොත් ඒකින්ද හරි මූල්‍ය විනයකින් අපි මේ වචනේ පාවිච්චි කරනවා ෆයිනෑන්ෂල් ඩිසිප්ලින් එකක් තියෙන්න ඕන අපි ළඟ. අපි ගන්න ණය හරි විදියට හරි වෙලාවට ගෙවන්න පුළුවන්කම අපිට තියෙන්න ඕන. ඉතින් ඔයා ක්‍රෙඩිට් කාඩ් එකක් පාවිච්චි කරනවා නම් ඔයාගේ ආදායම ලක්ෂයක් නම් කවමදාකවත් ඒ ලක්ෂය ඉක්මවා යන විදිහේ පේමන්ට් එකක් ක්‍රෙඩිට් කාඩ් එකෙන් කරන්න එපා. දැන් අපි දන්නවා අපිට ඉන්කම් එක ලක්ෂයක් ලැබෙනවා නම් අපි සාමාන්‍යයෙන් අපේ එක්ස්පෙන්සස් වලට 50000ක් විතර වියදම් කරනවා. ඒ කියන්නේ සාමාන්‍ය වියදම් වලට. ඊට පස්සේ අපිට 50000ක් විතර සේවිං තියනවා කියලා හිතන්න. ඊට පස්සේ ඔයා ලක්ෂයක විතර පේමන්ට් එකක් කරනවා ක්‍රෙඩිට් කාඩ් එකෙන්. එහෙමනොත් දැන් ඔයාලට ඊළඟ මාසේ ගෙවන්න බැරි වෙනවා. ඔයා අනිවාර්යෙන් 50000ක් ඔයාගේ හිඟ දෙනවා. ඒකට ලේට් ෆී වදිනවා. ඒ වගේම මේකට ඉන්ට්‍රස්ට් රේට් එකක් වදිනවා. ඒක නිසා හරි මූල්‍ය විනයකින් ඔයා අනිවාර්යෙන්ම කළ යුතු දේවල් පමණක් ක්‍රෙඩිට් කාඩ් එකෙන් කරන්න. උදාහරණයක් විදිහට ඔයාට තෙල් ගහන්න ෆුවල් වලට ඔයා ෆුවල් අනිවාර්යෙන් ගහන්න ඕන. අපි තුමු රුපියල් 10000ක ඔයා ෆුවල් ගහනවා කියලා මාසෙකට. එතකොට ඒක ඔයා අනිවාර්යෙන් සල්ලි වලින් කරත් කාඩ් එකෙන් කරත් ඔයා කරන්න ඕන. ඒක නිසා අන්න ඒ වගේ වියදම් ඔයාට පුළුවන් කාඩ් එකෙන් කරලා ඒකෙන් ඩිස්කවුන්ට් එකකුත් ගන්න. දැන් ගොඩක් බැංකු වල ෆුවල් වලට නැත්නම් ටෙලිකොමියුනිකේෂන් වලට නැත්නම් අපි සුපර් මාකට් වලට ඩිස්කවුන්ට් හම්බ වෙනවා. එතකොට අපිට 10000ක ෆුවල් ගහද්දී අපිට 110ක් විතර කෑෂ්බැක් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ 10000ට 110ක් කියලා කියන්නේ 10000 රුපියල් 1000ක් විතර අපිට ආයේ නැවත හම්බ වෙනවා. රුපියල් 1000ක් විතර නැවත හම්බ වෙනවා. අන්න ඒක වාසියක් අපිට. අන්න ඒ වගේ බෙනිෆිට් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් වලට විතරක් පාවිච්චි කරන්න අනවශ්‍ය වියදම් වලට යන්න එපා මේ වෙලාවේ. හරිනේ? ඒ වගේම ඔයාලා ඒ තුලිනුත් යම් කිසි ගාණක් ඉතුරු කරගන්න ඔයාගේ එක්ස්පෙන්සස් අඩු කරගන්න ඒ තුලින් හම්බ වෙනවා. ඉතින් මම ෆුවල් වලට පාවිච්චි කරා. ඒ වගේම මගේ Wi-Fi බිල්, ඒ වගේම ටෙලිෆෝන් චාර්ජස්, මේ පැකේජස් වලට දාන ඒවා, ඒ වගේ දේවල් වලට මම කාඩ් එක පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම මම ගොඩක් වෙලාවට මේ කාඩ් එක පාවිච්චි කරන්නේ ඇසෙට් අත්පත් කරගන්න. නැත්නම් ඇසෙට් වලට විතර ඇසෙට් මිලදී ගන්න තමයි මම මේ විදියට
ඇසෙට් හෝ නැත්නම් මගේ නොලෙජ් එක වැඩි කරගන්න අවශ්‍ය දේවල් මිලදී ගන්න විතරයි. උදාහරණයක් විදිහට ගන්න කෝස් එකක් පර්චේස් කරන්න. එහෙම නැත්නම් මොකක් හරි ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකකට එහෙම නැත්නම් ඩිප්ලෝමා එකකට මට අවශ්‍ය සල්ලි. එතකොට ඒ අවශ්‍ය මුදල මම අරගෙන ඒ ප්ලෑන් එකකට අරගෙන මම මේ මුදල ඉන්ස්ටෝල්මන්ට් විදිහට දාගෙන මේ මන්ත්ලි මම ඒක කරගෙන යනවා. එතකොට මගේ වැඩේත් වෙනවා. ඒ වගේම මම හිර වෙන්නෙත් නැහැ. මොකද මගේ සැලරි එකෙන් ගෙවන්න පුළුවන් නැත්නම් මගේ ඉන්කම් එකෙන් ගෙවන්න පුළුවන් ප්‍රමාණයක් දක්වා විතරයි මම ඒ ප්ලෑන් එක නැත්නම් ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන් එක හදාගන්නේ. ඉතින් උදාහරණයක් විදිහට අපි දැම්ම ගාමන්ට් එකක් පොඩි ගාමන්ට් එකක් ඒකට අවශ්‍ය මැෂින් එකක්. එතකොට අපි ඒකට මැෂින් එක අපි ගත්තේ මෙන්න මේ ආකාරයට. ඒ වගේම අපිට අවශ්‍ය වුණා කොෆි හදන මැෂින් එකක්. ඒ වගේ ජූස් බාර් එකකට වගේ. එතකොට අපි ඒකට අවශ්‍ය ඇසෙට් එක අපි මෙන්න මේ වගේ ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන් එකකින් තමයි ගත්තේ. එහෙම ගන්න සමහරවිට සල්ලි නැතිකම හින්දාම නෙමෙයි සම අපිට සල්ලි තිබුණත් දැන් සමහරවිට එකපාර එකට යට කරනවට වඩා අපිට මෙන්න මේ කාඩ් එකෙන් පාවිච්චි කරලා සල්ලි හිර කරන්න. අපි කියන කෑෂ් ෆ්ලෝ එක තමයි අපිට වැදගත් වෙන්නේ. ඉතින් ඒක ගැන ඉස්සරහට වීඩියෝ කරන්න. මේ කෑෂ් ෆ්ලෝ එක වැදගත් වෙන හින්දා එකපාර සල්ලි යොදවන්නේ නැහැ. එහෙම යොදවන එක තේරුමක් නැහැ. ඒතකොට මේ වගේ ණයට අරගෙන ක්‍රෙඩිට් කාඩ් එක භාවිතයෙන් අරගෙන ඒකෙන් ආදායමක් උපයන ගමන් තමයි අපි මේ ඉන්ස්ටෝල්මන්ට් එක ගෙවන්නේ. එතකොට ඒක කිසිම වෙලාවක අපට පාඩුවක් ලැබෙන්නේ නැහැ. අපි මේ සල්ලි වලින් ඊට වඩා වැඩි රිටර්න් එකක් අපි උපයනවා. අන්න ඒ වගේ දේවල් වලට විතරයි මම ක්‍රෙඩිට් කාඩ් එක පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් අර වගේ ෆුවල් වලට නැත්නම් සුපර් මාකට් එකෙන් අපි ගන්න ඕන බඩු ටිකට ෆුඩ් සිටි කාගිල් ෆුඩ් සිටි ඒ වගේම අනිත් ලාව් කාගිල්ස් මේ කීල්ස් මගේ සුපර් මාකට් වලට යද්දී ඒ වගේ ගන්න ඕන එදිනදා ජීවිතයට අවශ්‍ය දේවල් ගන්නකොට හම්බෙන ඩිස්කවුන්ට් ගන්න දේවල් වලට මම මේ ක්‍රෙඩිට් කාඩ් එක පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඊට අමතරව නම් අනවශ්‍ය දේවල් මම වියදම් කරන්නේ නැහැ. ඩිස්කවුන්ට් හම්බෙනකොට විතරක් තමයි ඒක පාවිච්චි කරන්නේ. ඒක තමයි මූල්‍ය විනය කියලා කියන්නේ. ඒ වගේම දැන් ඔයාලට ක්‍රෙඩිට් කාඩ් එකක් හම්බුනාට පස්සේ ඔයාලට කිසිම බයක් වෙන්න දෙයක් නැහැ. ඕනම වෙලාවක ඕන හදිස්සියක ඒක පාවිච්චි කරන්න පුළුවන්. මුදල් එළියට ගන්න වගේම ඕනම තැනකට ගිහිල්ලා පේමන්ට් එකක් කරන්න කිසිම ගැටලුවක් නැතුව කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේකට අපි මනස පුරුදු කරගත්තාම වෙන්නේ අපි අනවශ්‍ය දේවල් වලට අපේ තත්ත්වය පෙන්වන්න, අපේ ස්ටේටස් එක පෙන්වන්න අපි ෆුඩ් සිටි වලට යනවා, අපි නැත්තම් වෙන ෂොප් වලට යනවා ගිහිල්ලා මෙන්න මේ වගේ අනවශ්‍ය වියදම් වලට අපි පුරුදු වෙන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා ඔයා හරි මූල්‍ය විනයකින් හරි අදහසකින් මේ කාඩ් එක පාවිච්චි කරන්න අවශ්‍යයි. ඉතින් මේ දවස්වල නම් ෆුවල් වලට ඔයාලට මේ ක්‍රෙඩිට් කාඩ් එක පාවිච්චි කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ ගොඩක් තැන්වල. මොකද පෝලිං ක්‍රමය නිසා. ඉතින් කෑෂ් වලට තමයි ගොඩක් සෙඩ් වල මේ වෙලාවේ තෙල් ගහන්නේ. ඉතින් කාඩ් පාවිච්චි කරද්දී ටිකක් වෙලාවක් යනවා. ඉතින් යාලා මේ පේමන්ට් එක කරන්න. ඒක නිසා අපිට මේ වෙලාව පොඩ්ඩක් ඒ වාසිය මේ වෙලාවේ මිස් වෙලා තියෙනවා. ඒක නිසා හරි විදියට පාවිච්චි කරන්න. දැනට බැලන්ස් එකක් තියෙනවා නම් පුළුවන් තරම් ඉක්මනින් ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන් වලට හරියට ගෙවන්න එක්සෙල් ෂීට් එකක් මේන්ටේන් කරගන්න. ඔයාගේ ඩේට් ටික එහෙම නැත්නම් ෆෝන් එක පාවිච්චි කරලා ඒ රිමයින්ඩර් එකක් දාගන්න. මෙන්න මේ දවස්වල තමයි ඩියු ඩේට් එක තියෙන්නේ. මෙන්න මේ දවසට තමයි ස්ටේට්මන්ට් ඩේට් එක තියෙන්නේ. ඒ ස්ටේට්මන්ට් ඩේට් එකට අනුව ඒ අදාළ පේමන්ට් ටික කරගන්න. හරි මම හිතනවා ඔයාලට වැදගත් තොරතුරු ටිකක් දුන්නා මේ වීඩියෝ එක ඇතුලේ. ඉතින් ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. කමෙන්ට් එකක් අනිවාර්යයෙන්ම දාන්න. ඒ වගේම ලයික් කරන්න, සබස්ක්‍රයිබ් කරගන්න, ෂෙයා කරගන්න. ඉතින් මේ රේට් එක වැඩි වෙලා තියෙනවා. මේවා අනිත් අයටත් දැනගන්න. ඔයාලගේ යාළුවෝන් අතරේ ඔයාලගේ නෑදෑයන් අතරේ ඒ වගේම ඔයාලගේ සෝෂල් මීඩියා ඔයාලගේ ඔඩියන්ස් එකක් ඉන්නවා. ඔයාට වෙන් වෙච්ච ඔඩියන්ස් එකක් ඉන්නවා. ඒ ඔඩියන්ස් එක අතරේ මේ වීඩියෝ ෂෙයා කරගන්න. මේක ඔයාට වගේම ඒ අයටත් වැදගත් වෙන්න පුළුවන්. ඒ අයගේ එක්ස්පෙන්සස් ඉන්වෙස්ට්මන්ට් මේ වගේ දේවල් වෙනස් කරගෙන යාලගේ ජීවිතය හදාගන්න මේ වීඩියෝ එක උදව්වක් වෙන්න පුළුවන්. හරිනම් සුබ දවසක් ඔයාලා හැමෝටම. අද වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා.